සුබ දවසක් හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ Esoft Digital Campus කියන මේ ඇප්ලිකේෂන් එක. නැත්නම් මේ යෙදුම ඔයාගේ මොබයිල් එකට ස්මාර්ට් ෆෝන් එකට කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ සහ ඒකේ වැඩ කටයුතු ටික කරගන්නේ කොහොමද කියන එක තමයි අපි කතා කරන්න යන්නේ. මෙතනදී ඉස්සෙල්ලාම Play Store app එකට යන්න ඕනේ. කියන්නේ ඔයා App Store නම් App Store එක හරහා එහෙම නැත්නම් Android ෆෝන් එකක් නම් යූස් කරනවට පුළුවන් Play Store හරහා ගිහිල්ලා Esoft Digital Campus කියන ටයිප් කරන්න. මෙතනදී Esoft කියලා ටයිප් කරත් මේක ඔයාට හොයාගන්න පුළුවන්. Esoft කියලා ටයිප් කරලා සර්ච් කරන්න ඔයාට උඩින් මේක හම්බ වෙනවා ඒ Esoft Digital Campus කියන මේ යෙදුම. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඒ Esoft Digital Campus කියන යෙදුම ඩවුන්ලෝඩ් කරගන්න නැත්නම් ඉන්ස්ටෝල් කරගන්නයි තියෙන්නේ මෙතනින්. වැඩි වෙලාවක් යන්නේ සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් යන්නේ මෙගාබයිට් 8.5ක් විතර තමයි මේ යෙදුමේ තියෙන්නේ. ඉතාමත් ඉක්මනින් මේක ඩවුන්ලෝඩ් වෙනවා. මේකේ වැදගත්කම තමයි Esoft එකේ ඉගෙනුම ලබන දරුවෙකුට තමන්ගේ ඉගෙනීමට උදව් කරන ELMS එක සම්බන්ධ කටයුතු සහ එක්සෑම් ඉල්ලීම සඳහා මේ භාවිතා කරන්න පුළුවන්. මෙමගින් කරන්න කොහොමද කියලා අපි ඉස්සරහට කතා කරමු. දැනට බලාගන්න කොහොමද මේ Esoft Digital Campus කියන app එක download කරගෙන installation part එක අපි කරගන්නේ කියලා. හරි. තව සුළු මොහොතයි. ඒත් එක්ක මතක් කරනවා ඔයගොල්ලෝ නාරම්මල අවට ප්‍රදේශයේ ඉන්නවා නම් ඔයාලට පුළුවන් නාරම්මල Esoft වෙත පැමිණෙන්නලා ඔයගොල්ලන්ගේ පාඨමාලාවන් වලට අවශ්‍ය තොරතුරු ලබා ගන්න සහ පාඨමාලාවන් හදාරන්න අවස්ථාව තියෙනවා. තියෙන්නේ රිවිසඳ අසලේ කියන්නේ කච්චේරිය අසල තමා තියෙන්නේ. ඊට පස්සේ මේක ඔයගොල්ලෝ ඕපන් කරගන්න මෙතනින්. ඕපන් කරාට පස්සේ ඔයාට එනවා Esoft Digital Campus I am a new student කියලා මේව එකක්. එතනදී ඔයාට දාන්න පුළුවන් ශ්‍රී ලංකන් කියලා. ඔයා ශ්‍රී ලංකාවේ කෙනෙක් නම් ශ්‍රී ලංකාවෙන් නම් ඔයා ලංකාවේ ඉඳන් නම් මේකට රෙජිස්ටර් වුණේ. ඔයාට පුළුවන් ශ්‍රී ලංකන් කියන එක ක්ලික් කරලා ඉස්සරහට යන්න. එතකොට ඔයාට මෙන්න මේ වගේ පේජ් එකක් එනවා. ඒකෙන් ඔයාට බලා ගන්න පුළුවන් හෝම් එකේ තියෙනවා Esoft එකේ දැනට පවතින පාඨමාලාවන් සම්බන්ධ විස්තර. ඒ දේවල් මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ තියෙනවා my course කියලා. හැබැයි මේකට lessons වලට යන්න නම් ඔයා log වෙලා ඉන්න ඕන. Esoft එකෙන් දෙන login එකත් සහ username එක login එකේ තියෙන username එකයි password එකයි use කරලා ඔයාට පුළුවන් මේකට log වෙන්න. මෙතනදී my profile කියන එකට ගිහිල්ලා ඔයාට පුළුවන් login වෙන්න. මෙතන login කියන බටන් එක press කරපුවාම ඔයාට පුළුවන් login එකට යන්න. මෙතනදී අහන්නේ මොන Chrome browser එකද ඔයා use කරන්න කියලා. මම දෙනවා Chrome එක. ඔයාලටත් ඔයාලගේ තියෙන browser එකක් ඕගොල්ලන්ට ඒකට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් ඔයාට මේ විදිහට මේකට log වුණාම ඔයාගේ නම ඇවිල්ලා ඔයාගේ login details ටික මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන home එක නෙමෙයි my courses කියන කොටසට ගිහලා ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ lessons වලට access කරන්න. access my lessons කියන බටන් එක use කරලා ඔයාට පුළුවන් එතනින් access කරන්න. ඔයාගේ පාඩම් වලට අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද access කරන්න කියලා ඔයාගේ lessons වලට මේ app එක use කරලා. මතක් කරනවා ඔයාලට පුළුවන් නම් දිනුෂ් ප්‍රෝ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ ඉස්සරහට බලන්න පුළුවන් වෙයි මේ හරහා.